සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම අදත් එකතු වෙලා ඉන්නේ SL Design Tech YouTube channel එකෙන් ගෙන තවත් අලුත් mobile video editing tutorial එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කලින් ඔයගොල්ලෝ preview එකේ දැක්ක වගේම birthday status video එකක් හරියටම හදාගන්න විදිය ගැන. ඉතින් ඔයාලා channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එකෙන් මම කරන්නේ mobile video editing tutorial මෙන්න මේ වගේ. ඉතින් channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න අමතක කරන්නත් එපා. ඉතින් අපි වැඩි කතා නැතුව කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හදාගන්න මේ Alight Motion කියන app එක වමනා වෙනවා. ඉතින් ඔයාලා මේ app එක තාමත් download කරගෙන නැත්නම් මේ app එක download කරගන්න විදිය ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එක ඔයාලා description එකෙන් බලා ගන්න පුළුවන්. ඒ link එකෙන් ගිහලා මේ වීඩියෝ එක බලලා මේ app එක download කරගන්න. ඒ වගේම මේ වීඩියෝ හදන්න ඔයාලට පොඩි වීඩියෝ clips 3ක් සහ ෆොටෝස් දෙයක් වුවමනා වෙනවා. ඒ වගේ ලින්ක්ස් ඔයාලා description එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ටිකම download කරගත්තට පස්සේ ඉස්සෙල්ලා මේ Alight Motion කියන app එක open කරගන්න. ඉතින් app එක open කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මෙතන plus icon එකක් තියෙනවා. අන්න ඒක උඩ click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලෝ මේ 9 16 කියන මෙන්න මේ දෙවනි සයිස් එකට සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ රිසොලූෂන් එක ඔයගොල්ලෝ කැමති ගානකට දීලා මෙතන create project කියන එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ කරනවා මෙතන ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔඩියෝ යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ මෙතනින් ඇක්සස් එකක් ඉල්ලලා එතෙන්ට ඇලෝ කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන view all යන්න. view all ගිහලා මෙතනට ඔයගොල්ලෝගේ ස්ටේටස් වීඩියෝ එකට දාගන්න ඕන song එක මෙතනින් තෝරගන්න. මම මේ විදිහට song එකක් තෝරගන්නවා. හරි ඉතින් ඔයගොල්ලෝ song එකක් තෝරගත්තට පස්සේ ඊට ඉස්සරහින් තියෙන plus icon එක ක්ලික් කරලා පස්සේ මෙතෙන් timeline එකට song එක add කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ song එක play කරලා බලන්න. play කරලා බලලා ඔයගොල්ලෝගේ status video එකට දාගන්න ඕන කොටස select කරගන්න. ඉතින් ඔයාලා කොටස select කරගත්තට පස්සේ ඔයාලගේ සින්දු කොටස පටන් ගන්න තැනට ඔයගොල්ලෝ මේ විදිහට drag කරගන්න. මම මේ විදිහට තප්පර 10කට විතර drag කරගන්නවා මගේ වීඩියෝ එක පටන් ගන්න ඕන තැනට. ඉතින් මෙහෙම drag කරගත්තට පස්සේ සින්දු උඩ එක සැරයක් select කරගන්න. select කරගෙන මෙන්න මේ බටන් එක උඩ click කරන්න. හරි ඊට පස්සේ මෙන්න මේ බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් බෑක් වෙන්න. බෑක් වෙලා ඕගොල්ලෝගේ වීඩියෝ එක කොච්චර වෙලාවකට හදාගන්නේ කියලා ඕගොල්ලෝ තෝරගන්න. ඉතින් මම මේ වීඩියෝ එක තප්පර 25කට වගේ තමයි හදාගන්නේ. ඉතින් ඒකින්ද මම මෙතනින් තප්පර 25ක් කියලා මේ විදියට සිලෙක්ට් කරලා සින්දුව උඩ ආයෙත් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට මෙතනින් බෑක් වෙන්න. හරි ඉතින් බැක් වුණාට පස්සේ ඔයගොල්ලෝ ආයෙත් මේ ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඉමේජ් and වීඩියෝ යන්න. මෙතනදිත් ඔයගොල්ලන්ට කලින් වගේම ඇක්සස් එකක් ඉල්ලයි. ඉතින් ඔයගොල්ලෝ ඇලෝ කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන view all යන්න. view all ගිහලා ඔයාලට මෙතනදී ඔයගොල්ලෝගේ ස්ටේටස් වීඩියෝ එකට ඇඩ් කරගන්න ඕන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. හරි ඉතින් මම මේ විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කරගෙන ඒක මේ ඊට යටින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ප්ලස් අයිකන් එකක් අන්න ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඒක මේ විදිහට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන උඩින් බලා ගන්න පුළුවන් ඩොට් තුනක්. අන්න ඒක උඩ ක්ලික් කරලා fill screen දෙන්න. ඊට පස්සේ මෙතනින් බැක් වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ අර කලින් ක්ලික් කරපු අයිකන් එක උඩම ක්ලික් කරලා මේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ෆොටෝ එකත් මුලටම ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝගේ සින්දුවේ අවසානයේට ගිහිල්ලා ෆොටෝ එක තියෙන ලේ එක උඩ මේ විදිහට ක්ලික් කරන්න එක සැරයක්.
ක්ලික් කරගත්තාට පස්සේ මෙන්න මේ බටන් එකට එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ දෙකම එක ගානට ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ බටන් එක ක්ලික් කරලා මුලට යන්න. මුලට ගිහලා ෆොටෝ එක ආයෙත් සිලෙක්ට් කරගෙන ඉෆෙක්ට්ස් යන්න. ඊට පස්සේ ඇඩ් ඉෆෙක්ට්ස් යන්න. ඇඩ් ඉෆෙක්ට්ස් කියලා ටිකක් යට යනකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අද කියලා එකක්. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ දෙවෙනි ඉෆෙක්ට් එක බලා ගන්න පුළුවන් channel remap RGB කියලා. පළවෙනි එක නෙමෙයි දෙවෙනි එක. අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරලා පස්සේ standard settings දෙන්න. ඉතින් ස්ටෑන්ඩඩ් සෙටින්ස් දුන්නට පස්සේ මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මේ බාර්ස් වලින් ඔයගොල්ලෝ මෙන්න මේ තුන්වෙනි එක විතරක් වෙනස් කරගන්න ඕනේ. මෙතන B කියන එක G වලට දෙන්න. ඔයගොල්ලන්ට මේ G දෙවෙනි බාර් එකේ G හෝ Y දෙන්නත් පුළුවන්. මං G දෙනවා. ඔයගොල්ලන්ට කැමතියි දෙන්න. මෙතනින් බලලා. ඉතින් ඔයගොල්ලෝ එහෙම දුන්නාට පස්සේ මෙතෙන්වත් බැක් වෙන්න. බැක් වෙලා ඇඩ් ඉෆෙක්ට් යන්න ආයෙත්. ඉතින් ඇඩ් ඉෆෙක්ට් ගියාට පස්සේ ටිකක් මේ පහළට යන්න. පහළට යනකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් color and light කියලා. ඊට පස්සේ මේකේ ටිකක් යනකොට මෙන්න මේතනින් බලා ගන්න පුළුවන් exposure gamma කියලා. අන්න ඒක උඩ ක්ලික් කරලා standard settings යන්න. ඉතින් standard settings ගියාට පස්සේ ඒක උඩ ක්ලික් කරන්න ඒකේ settings වල. ඊට පස්සේ ඔයගොල්ලෝ උඩින්ම select කරලා exposure කියලා. අන්න ඒකේ උඩ දකුණු පැත්තට ඔයගොල්ලෝ drag කරගන්න 0.15කට. හරි ඉතින් මම මේ විදිහට ඩ්‍රැග් කරගත්තා. ඊට පස්සේ එතනොත් බෑක් වෙන්න. බෑක් වෙලා ආයෙත් ඇඩ් ඉෆෙක්ට් යන්න. ඇඩ් ඉෆෙක්ට් කියලා color and light යන්න. ඊට පස්සේ ටිකක් පහළට යනකොට ඕන බලාගන්න පුළුවන් saturation vibrance කියලා මෙන්න මෙතනින්. ඒක ක්ලික් කරලා standard settings යන්න. ඊට පස්සේ ඒකෙත් settings උඩ ක්ලික් කරන්න. saturation කියන එක මේ විදිහට දකුණු පැත්තට ඔයගොල්ලෝ ඩ්‍රැග් කරගෙන 11.5කට විතර මේක හදාගන්න. හදාගත්තට පස්සේ එතනොත් බෑක් වෙන්න. බෑක් වුණාට පස්සේ ආයෙත් ඇඩ් ඉෆෙක්ට් යන්න. ඇඩ් ඉෆෙක්ට් ගිහිල්ලා ඔයගොල්ලෝ move and transform කියලා බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ ක්ලික් කරලා මේ හතරවෙනි තියෙන oscillate කියන ඉෆෙක්ට් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ standard settings යන්න. ගියාට පස්සේ ඔයගොල්ලෝ ආයෙත් ඒකේ settings උඩත් ක්ලික් කරන්න. ඊට පස්සේ angle කියලා ඔයගොල්ලෝ උඩින් බලා ගන්න පුළුවන්. ඒක 0.0කටම හදාගන්න. මේ විදිහට වම් පැත්ත drag කරගෙන ගිහිල්ලා මම මේ විදිහට 0.0කට මේක හදා ගන්නවා. හරි දැන් ඔයගොල්ලෝ හදාගත්තට පස්සේ ඊට යටින් තියෙන frequency කියන එක උඩ ක්ලික් කරන්න. ඒ frequency කියන එක ඔයගොල්ලෝ 0.5යි බිඳුවකට විතර හදාගන්න. මේ විදිහට වම් පැත්ත drag කරලා හරිද එහෙම හදාගත්ත පස්සේ ටිකක් පහළට යන්න. පහළට යනකොට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් magnitude කියලා ඊට යටින්. ඒක උඩ ක්ලික් කරලා මේක 25ක් කියලා වැල්ලත් ඒක 15කට විතර හදාගන්න. හරිද එහෙමත් හදාගත්ත පස්සේ මෙතනොත් බෑක් වෙන්න මේ විදිහට. අනිත් බෑක් වුණා මෙතනොත් බෑක් වෙන්න මුලටම. ඊට පස්සේ ආයෙත් ඔයගොල්ලෝ ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරලා image and video යන්න. ඊට පස්සේ view all යන්න. ඔයාලට ඊළඟට ඔයාලා සිලෙක්ට් කරගන්න ඕන කළු පාට ඉෆෙක්ට්ස් තියෙන වීඩියෝ එක. ඉතින් මේ හැම ලින්ක් එකක්ම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකත් මෙතෙන්ට ඇඩ් කරගන්න. මම මේ විදිහට ඒක ඇඩ් කරගන්නවා. ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එක තමයි එතෙන්ට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මෙතන ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඒකත් මෙතෙන්ට ඇඩ් වෙයි. මෙන්න මේ විදිහට. හරි ඉතින් ඇඩ් වුණාට පස්සේ කලින් වගේ මෙතන ඩොට් තුන ක්ලික් කරලා fill screen යන්න. fill screen ගියාට පස්සේ මෙතන back වෙලා මෙතන blend in and opacity යන්න. opacity කියලා ටිකක් යනකොට ඔන්න බලන්න පුළුවන් lighten කියලා. අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරලා screen යන්න. ඊට පස්සේ මෙතනින් සම්පූර්ණයෙන් back වෙන්න. ආයි plus icon එක උඩ ක්ලික් කරන්න. image and video යන්න. view all යන්න. ඊළඟට ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන පාට කලර් එකෙන් තියෙන ඉෆෙක්ට්ස් තියෙන වීඩියෝ දෙකෙන් කැමතියක් ඔයගොල්ලන්ට මේ දෙකෙන් කැමතියක් සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට හිතෙන එක. ඒ දෙකම එක වගේ තමයි දෙකෙන් ඕන එකක් ඇඩ් කරගෙන ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ නිල් පාට එක ඇඩ් කරගන්නවා ඉතින්ට. ඔයගොල්ලන්ට පුළුවන් අනිත් එක උන ඇඩ් කරගන්න. මෙන්න මේක. මේක උනත් ඔයගොල්ලන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේක ඇඩ් කරගන්නවා. හරි ඉතින් ඇඩ් කරගත්තා පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් කලින් වගේම ඩොට් තුන ක්ලික් කරලා fill screen යන්න.
ෆිල් ස්ක්‍රීන් ගිහිල්ලා බ්ලෙන්ඩින් ගිහිල්ලා ලයින් යන්න. ඊට පස්සේ ස්ක්‍රීන් කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනොත් බැක් වෙන්න. බ්ලැක් වෙලා ආයෙත් ප්ලස් අයිකන් එකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ෂේප්ස් යටතේ දෙවණයට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ කොටු හැඩේ මාක් එකක් අන්න ඒකට එක සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයගොල්ලෝ මේක ස්ක්‍රීන් එකේ ගානට මේ විදිහට ඇඩ්ජස්ට් කරලා හදා ගන්න. මේ ගානට විතර හදාගත්තට පස්සේ මේක යන්න කලර් ඇන්ඩ් ෆිල් මුලින්ම තියෙන එකට ගිහිල්ලා මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේක ඉරක් බලා ගන්න පුළුවන්. අන්න ඒක ඔයගොල්ලෝ ගානකට හදා ගන්න ඕන. මෙන්න මේ ගානට විතර. මේක මෙන්න මේ විදිහට පහළට ගෙනල්ලා ඔයගොල්ලෝ මෙන්න මේ ගානට විතර හදා ගන්න. මේ මං හදන ගානට විතර. ඔයගොල්ලන්ට මේක ඔයගොල්ලෝ පහත් කරන ෂැඩෝ එක අඩු වෙනවා. මේක උස්සනකොට ෂැඩෝ එක වැඩි වෙනවා මේ සුදු පාට පැත්ත. ඉතින් ඔයාලා ඒක ඔයගොල්ලෝගේ වීඩියෝ එකත් එක්ක බලලා ගානට හදා ගන්න. මම මෙන්න මේ ගානට විතර තමයි මේක හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මේ ලයින් එක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතනොත් බැක් වෙන්න. බැක් වුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ආයෙත් ඒක උඩ ක්ලික් කරලා blend in and opacity යන්න. ලයින් ගිහිල්ලා ස්ක්‍රීන් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතන මේ තියෙන ෂැඩෝ එක මදි නම් ආයෙත් අර කලින් විදියම රවුන්ඩ් රෙක්ටැන්ගල් ගිහලා කලර් ඇන්ඩ් ෆිල් ගිහිල්ලා මෙන්න මේ බාර් එක ඔයගොල්ලෝ කැමති ගානට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ වෙන ඇති මේ ගානට උස්සනකොට ෂැඩෝ එක වැඩි වෙනවා. පහත් කරනකොට ෂැඩෝ එක අඩු වෙනවා. මම මෙන්න මේ ගානට ඉතින් තියා ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනොත් බැක් වෙන්න. බැක් වුණාට පස්සේ ඔයගොල්ලෝ ආයෙත් ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ image and video කියලා view all දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ සිලෙක්ට් කරගන්න ඕනේ මම ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරන්න ඕනේ emoji තියෙන ෆොටෝ එක බර්ත්ඩේ emoji වගේ තියෙන ෆොටෝ එක. ඉතින් ඔයගොල්ලෝ ඒක සිලෙක්ට් කරලා මේ වීඩියෝ එකට ඇඩ් කරගන්න. මෙන්න මේ ෆොටෝ එක. හරි ඉතින් ඒක ඇඩ් කරගත්තට පස්සේ මෙතන move and transform යන්න. ගිහිල්ලා මේක ටිකක් මේ විදිහට පහළට ඇද ගන්න ඕගොල්ලෝ. මෙන්න පහළම හරියට විතර. කැමති සයිස් එක මේක හදා ගන්න පුළුවන්. ඉතින් එහෙම කියලා මෙතන 3 වේට තියෙන මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරලා මේකේ සයිස් එක හදා ගන්න පුළුවන්. මම මේකේ සයිස් එක ටිකක් අඩු කරගන්නවා. ඔයගොල්ලෝ කැමති කෙනෙකුට හදා ගන්න පුළුවන්. මෙන්න මේ ගානට විතර හදා ගන්නවා. හදාගෙන මේක තව ටිකක් යටට ඩ්‍රැග් කරගන්නවා. හරි ඉතින් ඒ ගානට ඔයගොල්ලෝ හදාගත්තා ඊට පස්සේ මෙතනොත් බැක් වෙන්න. මෙතනින් බැක් වුණාට පස්සේ ආයෙත් ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරලා image and video යන්න. ඊට පස්සේ view all යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඇඩ් කරගන්න ඕනේ happy birthday කියලා ටෙක්ස්ට් එක තියෙන ෆොටෝ එක. ඉතින් මම ඒකත් මේ විදිහට ඇඩ් කරගන්නවා. ඒක මෙතන ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඇඩ් කරගත්තට පස්සේ කලින් වගේම move and transform යන්න. ගිහිල්ලා මේකත් මේ විදිහට ටිකක් පහළට ඇද ගන්න. මේ විදිහට පහළට ඇදගත්තට පස්සේ ඔයාලා කැමති ගානට මේකත් හදා ගන්න පුළුවන්. ඉතින් හදාගත්ත පස්සේ කලින් වගේ මේ අයිකන් එක උඩ ක්ලික් කරලා මේකේ සයිස් එක අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් මම මෙන්න මේ ගානට විතර මේක හදා ගන්නවා. හරි ඉතින් ඔයගොල්ලෝ ඒ ගානට හදාගත්ත පස්සේ මෙතනොත් බැක් වෙන්න. බැක් වුණාට පස්සේ ඔයගොල්ලෝ මේ පැත්තට යන්න මේ පැත්තට මේ වීඩියෝ එකේ අවසානෙට ඔයගොල්ලෝගේ සින්දුව සිලෙක්ට් කරග අවසාන වෙන තැනට මේ විදිහට අප්ප ඔයගොල්ලෝගේ සින්දු ඉවර වෙන තැන මම මේ තප්පර 25 ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මේ සේරම එකම ගානට හදා ගන්න ඕනේ. ඉතින් මේ දෙක නම් ගානට හැදලා තියෙන නිසා මේ දෙකම උත් ගන්න ඕනේ. මේ විදිහට හැම ලේයර් එකකින්ම මේ විදිහට ක්ලික් කරන්න. ඉස්සෙල්ලා මම මේ ලේයර් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ ලේයර් එක උඩ මම ක්ලික් කරනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ ලේයර් තුනත් ඒ ගානටම හදා ගන්න ඕන. ඒකටත් මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. මේ ක්ලික් කරනවා මම මේ විදිහට ඔයගොල්ලෝගේ හැම ලේයර් එකක්ම එකම ගානට හදා ගන්න. හරි ඉතින් එහෙම එකම ගානට හදාලා ඊට පස්සේ ආයෙත් මුලට යන්න. මුලට ගිහිල්ලා ඔයගොල්ලෝ මේ උඩින්ම ඇඩ් කරගත්ත ෆොටෝ එක නැත්නම් happy birthday ටෙක්ස්ට් තියෙන ෆොටෝ එක ක්ලික් කරලා effects යන්න. effects ගිහලා add effect යන්න. add effect ගිහලා ඔයගොල්ලෝ ටිකක් යන්න යනකොට ඔයගොල්ලෝ බලා ගන්නවා procedural කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා මේ යටින් බලා කරපුවා strips කියලා අන්න ඒක ක්ලික් කරන්න.
ඊට පස්සේ ස්ටෑන්ඩඩ් සෙටින්ස් යන්න. ඊට පස්සේ ඔයාලට උඩින් බලාගන්න පුළුවන් මේ කවුන්ට් කියලා එකක්. මේක ටිකක් වම් පැත්ත ඩ්‍රැග් කරගෙන 1.0කට විතර මේක හදාගන්න. ඉතින් එහෙම හදාගස් ටිකක් යටට එනකොට ඔයගොල්ලෝ බලාගන්න පුළුවන් විත් කියලා එකක් මේ විදියට. ඒක ඔයගොල්ලෝ 0.2යි බිංදුවකට විතර මේ විදියට වම් පැත්ත ඩ්‍රැග් කරලා හදාගන්න. ඉතින් ඊට පස්සේ ටිකක් පහළට එන්න මේ විදියට. ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න පේස් කියලා. ඉතින් ඔයගොල්ලෝ ඊළඟ කරන්න ඕනේ මේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ මුලටම යන්න මේ විදියට 0.0.0ටම ගිහිල්ලා ඔයගොල්ලෝ මෙන්න මේ වම් පැත්තේ බලනවා මෙන්න මේකේ ප්ලස් අයිකන් එක අන්න ඒගොල්ල ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ වීඩියෝ එකේ මේ විදියට අවසානටම යන්න තප්පර 25ටම සමාන ඉෆෙක්ට්ස් වලට ගිහලා මෙතන ස්ට්‍රිප්ස් වලට මෙතන ඉද්දි තමයි ඔයගොල්ලෝ යන්න ඕන. දැන් පේස් කියන එක සිලෙක්ට් කරලා ආයෙත් ඔයගොල්ලෝ මෙතන අන්තිමේටම ගියාට පස්සේ ආයෙත් මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ මේ පේස් කියන එක මේ විදිහට දකුණු පැත්තට ඇද ගන්න 12කට විතර යනකම් මේ විදිහට දිගටම හරි. ඉතින් මම මේ ගානට හදාගත්තා. ඉතින් ඊට පස්සේ මෙතනින් බෑක් වෙන්න සමාවෙන්න ආයෙත් ඒක උඩ ක්ලික් කරලා ඔයගොල්ලෝ තව ටිකක් යට යනකොට ඔයගොල්ලෝ බලන්න කලර් කියලා. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මෙතනට කැමති පාටක් දෙන්න. ඉතින් මම නම් කියන්නේ මෙතන නිල් නැත්නම් රෝස් වගේ පාටක් දෙන්න. ඔයගොල්ලෝ පුළුවන් මෙන්න මෙතන හැපි බර්ත්ඩේ කියන ටෙක්ස්ට් එක උඩ මෙතන තියෙන පාට. ඉතින් ඔයගොල්ලෝ මේ ඉෆෙක්ට් එක යන්න ඕන මොන පාටින්ද කියලා සිලෙක්ට් කරලා මෙතනින් දෙන්න. මම නම් මේ නිල් පාටම හැම දීලා තියෙනවා. ඉතින් ඔයාලා දුන්නට පස්සේ එතනින් බෑක් වෙන්න. ඊට පස්සේ මෙතන තව ටිකක් යට යනකොට බලන්න පුළුවන් ස්මූතින් කියලා. අන්න ඒක උඩ ක්ලික් කරලා මේක මෙන්න මේ පැත්තට ඇදගන්න 0.1.0කට මෙන්න මේ විදියට. ඉතින් ඇදගත්තට පස්සේ දැන් මෙතනින් බෑක් වෙන්න. හරි. ඉතින් අපේ වීඩියෝ එක දැන් එඩිට් කරගෙන ඉවරයි. සමාවෙන්න මට මෙන්න මේක හදාගන්න බැ වෙලා. මෙන්න මේ වගේ තිබුණොත් ඔයගොල්ලෝ මෙතන මුලටම ගිහිල්ලා මේක උඩ ක්ලික් කරන්න. දැන් කතයි හතම එකම ගානට ඔයගොල්ලෝ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන කලින් මේ හතම එකම ගානට හදලා තියෙනවද කියලා බලන්න. නැත්නම් මොකක් හරි අඩුපාඩුවක් වෙන්න පුළුවන්. ඉතින් මේ ඊට පස්සේ ඔයගොල්ලෝ මේක මේ විදිහට ඩ්‍රැග් කර කර බලන්න පුළුවන් ඔයගොල්ලෝගේ වීඩියෝ එක ලස්සනට ක්‍රියේට් වෙලා තියෙනවද කියලා. ඉතින් එනවා නම් ඔයගොල්ලෝ මෙන්න මෙතන දකුණු පැත්තේ කෙළවරේම අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන වීඩියෝ සිලෙක්ට් කරලා මෙන්න මෙතෙන්ට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් රෙසලූෂන් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ෆ්‍රේම් රේට් එක සිලෙක්ට් කරලා මෙතනින් ක්වොලිටි එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ එක්ස්පෝර්ට් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න මේ විදිහට එක්ස්පෝර්ට් වෙනවා. ඔයාලට ඊට යටින් පොඩි බාර් එකක් බලා ගන්න පුළුවන්. මේ බාර් එක ෆිල් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක මෙතනින් පැඩලා තියෙයි. ඊට යටින් තියෙයි සේව් ෂෙයා කියලා දෙයක්. එතනින් සේව් කියන බටන් එක දුන්නාට පස්සේ මේ වීඩියෝ එක ඔයාලගේ ෆෝන් එකේ ගැලරියටම සාර්ථකව සේව් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හදද්දී මොකක් හරි ප්‍රශ්නයක් ආව නම් ඒක ගැන අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලාත් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ මතුවන bell icon එක all දාගෙන තියාගන්න. අපි වීඩියෝ එක දැම්ම ගමන් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.